ආයුබෝවන් සියලු දෙනාටම. අපි මේ පාඨමාලාවෙන් කතා කරන්නේ කොහොමද ෆිසිකල් විඩියෝ ලොක් කරන්නේ නැතුව සිමුලේෂන්ලි මොබයිල් සහ නන් මොබයිල් රොබොට්ස් ක්‍රියාත්මක කරන්න කියලා. මේ පාඨමාලාව බේසික් ඩිසයින් එකේ ඉඳලා ඇඩ්වාන්ස් ඩිසයින් සිමුලේෂන් දක්වා කතා කරමු. ලයින් ෆොලෝයින් රොබොට් කෙනෙක්, වෝල් ෆොලෝයින් රොබොට් කෙනෙක්. අවසාන අධීරයේදී කතා කරන්න බලාපොරොත්තු වෙන තව රොබෝම් කිහිපයක්. 6 stop, ඩෙල්ටා රොබොට් සහ ස්කා රොබොට්. කොහොමද ආම්ස් මැනිපුලේට් කරන්නේ, කොහොමද ආම් වල කැල්කියුලේෂන් කරන්නේ සහ ඉන්වර්ස් කයිනමැටික් උපයෝග කරගෙන රියල් එන්වයරන්මන්ට් එක අත්දැකීම අපි ලබා ගැනීම සූදානම්. මේ සඳහා අපි සමග දිගටම රැඳී ඉන්න මේ පාඨමාලාවේදී එහිදී අපි පියවරෙන් පියවර මේ සිමුලේෂන් කරන්නේ කොහොමද කියලා කතා කරමු.